අයිබෝන් ඔන්න තවත් පර්සනලිටි ටෙස්ට් එකක් අරගෙන තමයි පුදුම වීඩියෝ අපි අද ඇවිත් තියෙන්නේ. ඉතින් මේ පර්සනලිටි ටෙස්ට් එක අපිට එන්නේ චීනෙන්. එහෙනම් අපි බලමු චයිනීස් ක්‍රමයට ඔයා හුරතලයට ඇති කරන්න වඩාත්ම කැමති සතාට අනුව ඔයා ගැන කියවෙන්නේ මොන විදිහටද කියලා. අපේ හුඟක් අය කැමති තමන්ගේ සුරතල් සතා විදිහට බල්ලෙක්ව ඇති කරන්න. අන්න එහෙම අය උපතින්ම ඥානවන්තයෝ. මේ අය ගොඩක් වෙලාවට උසස් পদවි තානාන්තරවලට පත් වෙනවා. මේ අයගේ තියෙන ලොකුම වැරද්ද තමයි මිනිසු කෙරෙහි තියෙන අධික විශ්වාසය. ඒ හින්දම ගොඩක් වෙලාවට මෙයාලා අමාරුවේ වැටෙනවා. ජැන්ඩියට අඳින්න පළඳින්න මේගොල්ලෝ ගොඩක් කැමති. ඒ වගේම මුදල් හදල් පරිහරණය කිරීමේදී නම් මේ ගොල්ලන්ගේ සීමාවක් නැහැ කියලා තමයි කියවෙන්නේ. වත් වඩාත් කැමති සුරතලයට පූසෙක් ඇති කරන්නද. එහෙනම් වත් හුඟක්ම කරුණාවන්ත කෙනෙක්. අනුන්ගේ දුකේදී හැම වෙලාවකම ඔයාගේ පපුව ඇවිලෙනවා. අන්න ඒ ගතිගුණය නිසා ඔයා අපහසුතාවයට පත්වෙච්චි අවස්ථාත් නැතුවම නෙමෙයි. රටේ ලෝකේ තියෙන ලස්සන දේවල් බලන්න සංචාරය කරන්න ලැබෙනවා නම් ඔයා හිතන්නේ ඒක ඔයාගේ වාසනාවක් කියලා. හැබැයි ලේසියෙන් කලබලයට පත්වෙන කෙනෙක් නම් නෙවෙයි ඔයා. ඒත් සමහර වෙලාවට කෙනෙක්ට දීපු වචනයක් කඩ කරන්න බැරි කම හින්දම ඔයා හිතින් දුක් විඳින අවස්ථා ඕනිතරම් තියෙනවා. ඉතින් සුරතල් සතුන් විදියට ඔයා කුරුල්ලන්ටද වැඩිපුරම ආස. එහෙනම් ඔයා කඩියෙක් වගේ කඩිසරව වැඩ කරන කෙනෙක්. ඒ වගේම හැම වෙලාවකම තමන්ගේ හදවතට එකඟව ක්‍රියා කරන ටිකක් නම්බුකාර විදියට ඉන්න කැමති කෙනෙක්. මේගොල්ලෝ අනිත් අය එක්ක මීට්‍ර සම්බන්ධතා ඉතාමත්ම ඉක්මනින්ම ඇති කර ගන්නවා. ඒ වගේම විශ්වාසය කියන්නේ මේ අයගේ ජීවිතේ වැඩි වටිනාකමකින් ආරක්ෂා කරන්න උත්සාහ කරන දේ. හැබැයි මේ අය අනුන්ගේ සැපතට නම් ඒ තරම්ම තමන්ගේ හදවතින්ම සතුටු වෙන අය නම් නෙවෙයි. වා මේ කියපු හැම සතෙකුටම වඩා කැමති සුරතල් මසුන් නැති කරන්නද. එහෙනම් ඔයා වැඩ කටයුතු මනා ලෙස සැලසුම් කරලා කරන දක්ෂ පුද්ගලෙක්. ඒ වගේම ක්‍රීඩාවට වා යම්කිසි මට්ටමක හරි දක්ෂතාවයක් දක්වනවා. වාට වඩාත්ම ගැළපෙන්නේ ව්‍යාපාරික කටයුතු. මේ අය මුදල් ගනුදෙනු කිරීමේදී වඩාත්ම සැලකිලිමත් වෙනවා. ඒ කියන්නේ අන්තිම සතේටම මෙයාලා ගණන් බලනවා. කොයිම වෙලාවකවත් මේ වගේ අයට තමන්ගේ රහස් කියන්න නම් මැලි වෙන්න එපා. මොකද මාළුන්ට කැමති අය රහස් රකින්න උපන් හපන්න. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මේ චීනෙන් ආපු පර්සනලිටි ටෙස්ට් එකට අනුව ඔයා ගැන කියවෙන්නේ. ඉතින් ඔයා ගැන කියවෙච්ච දේත් කොයිතරම් දුරට ඇත්තද කියලා वीडियो के टेटिन कमेंट करेंगे ना अन्नत वीडियो का लाइक करना वीडियो को शेयर करना आमतौर का करने पा यही लेना मेना वाला है मजे नाटक में सुबह दस्ता।